දරුවන්ගේ. මේ වෙරළ තමුන්නාන්සේලාගේ. මේ පල්ලි පන්සල් කෝවිල් තමුන්නාන්සේලාගේ. මීපුර මාළු වෙළඳපොළ තමුන්නාන්සේලාගේ. තක්කඩින්ගේ නෙමෙයි. ඒක හොඳට මතක තියාගන්න. රාජපක්ෂ පාක් එක අක්කර 6යි, ඒක තමුන්නාන්සේලාගේ. මීපුර හෝල් එක ගාන මාළු කෑල්ලක් ගන්න ගියාම අර අහිංසක ධීවරයා ජීවිතේ පරදුවට තියලා මාළු ටික ගෙනල්ලා ඒක යකෝ කොහෙවත් යන කෙනෙකුට කප්පම් ගෙවන්න ඕන යන වාහනේ යන එක. ආ ඌ දාලා දෙනවා අර සෙබස්තියන් උන්වහන්සේට මොකද්ද පල්ලියට ආදායම උන්වහන්සේවත් විකුණනවා මූ. හැබැයි පුතේ මාත් එක්ක නම් ඔය සෙල්ලම් හරියන්නේ නෑ. මම මේ නගරය නිදහස් කරලා තමයි කරත්තට යන්නේ. බය වෙන්න එපා. මේ ඔක්කොම මම මගේ ගාව ඔක්කොම තියෙනවා, මම ඔක්කොම දන්නවා කරන්නේ කවුද කියන්නේ කවුද කියලා. මේක 8 වෙනිදා පෙරලන්න 10 වෙනිදාට සෙනඟ බලා ගන්න පුළුවන් කට්ටියට එච්චරයි මං කියන්නේ..